කොහොමද ඉතින් අපේ යාළුවන්ට ඔන්න ඉතින් අදත් ගෙනාව ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් තවත් විදියක්. ඔන්න ඉතින් මේකත් කරන්න යන්නේ අපි කලින් ඩවුන්ලෝඩ් කරපු wow app එකෙන්ම තමයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යෙන් කියන්න ඕනේ ඔයා කලින් ෆ්‍රී ඩේටා ගන්න විදිහ. ඔන්න ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ විදිහට wow app එක ඕපන් කරගන්න එක. මම මේ විදිහට ඕපන් කරගත්තාට පස්සේ යටින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මොබිල් එකක් තියෙනවා. මම මේ මොබිල් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනි පිළිය අන්තිමට තියෙනවා free zone කියලා එකක්. ඒකත් මම මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා මේ විදිහට වෙබ් පේජ් එක ලෝඩ් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ලෝඩ් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට MB 50 කියලා තියෙනවා. ඔයාලගේ මේක MB 1000 වෙන්නත් පුළුවන්. ඒ විදිහට එක එකනට ගේට් කරන් ඉන්න පුළුවන්. ඒක ටච් කරාට පස්සේ මේ වගේ ෆිල් කරන්න යක් වෙනවා. ඒක ඔයාගේ විස්තර දාලා මේ විදිහට ඔයාගේ නේම් එක ඔයාගේ ෆෝන් නම්බර් එක ඒ වගේම මේ අහලා තියෙන ප්‍රශ්න වලට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට ඕන උත්තර මේ විදිහට සිලෙක්ට් කරලා මුලින්ම අහලා දිනවා නේම් එකේ වගේ ෆෝන් නම්බර් එක ඊට පස්සේ මේ විදිහට එක ඒගොල්ලෝ ප්‍රශ්න අහලා දිනවා. ඔයාලට පුළුවන් මේ ඔක්කොම ඔයා කියවන්න ඕනේ නැහැ සාමාන්‍යයෙන්. ඔයා මොකේකට හරි මෙතනින් දැම්මොත් ඔයාට ඒ දෙන ඩේටා ගන්න ඒ විදිහටම හම් වෙනවා. මම ඒකින්ද මේ විදිහට මේ ටික බිල් කරගෙන මෙන්න මේක සබ්මිට් කර ගන්නවා. ඔයාලට කලින් කිව්වා වගේම කියන්න ඕනේ මෙතනදී ඔයාලට MB 1000ක් තියෙන්නත් පුළුවන් GB එක ඒ විදිහට ඔයාගේ එක එක්කෙනාට ඩේටා ගන්න වෙනස් වෙන්න පුළුවන්. මම මේ විදිහට මගේ ඉගෙන තියෙන 50ක් වුණාට ඔයාගේකට ඊට වඩා එන්න පුළුවන්. මෙතනදී කියන්න ඕන දේ තමයි මේගොල්ලෝගේ ඔෆර්ස් මෙන්න මෙතන තමයි තියෙන්නේ. ඕගොල්ලෝන්ට පුළුවන් හැමදාම වගේ මෙන්න මේ ෆ්‍රී සෝන් එක චෙක් කරලා බලලා ඩේටා දිනනවා නම් ඒ ඩාටා දාලා ගන්න ඔයාලට පුළුවන් ක්ලේම් කරගන්න. හරි දෙවෙනි එක මම මේ විදිහට ක්ලේම් කරගත්තාට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් subscribe කරලා like කරන්න. ඔයා කලින් වීඩියෝ දෙකක් බලලා අනිවාර්යෙන් මේ ඩේටා අරගෙන අපිත් එක්ක දිගටම එකතු වෙලා එන්න. එහෙනම් අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.